සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළු හැමෝම ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ විතු බ්‍රෝ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Temu app එකෙන් 100%ක් ෆ්‍රී අයිටම් එකක් ගන්න කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකේ මුලින්ම කියන්න ඕනේ මේකේ පොඩි පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න තියෙනවා. ඒ අනුව තමයි ඔයගොල්ලන්ට මේ අයිටම් එක ගන්න වෙන්නේ. මුලින්ම ඔයාලට පුළුවන් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් Temu app එකට එන්න. ඊට කලින් ඔයා Temu app එක මීට කලින් පාවිච්චි කරලා තියෙනවා නම් එක්ක data clear කරන්න ඕන, නැත්නම් uninstall කරලා reinstall කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අලුත්ම account එකක් ක්‍රියේට් කරගන්න. මම මෙතනදී මේ ලින්ක් එකෙන් මගේ Temu app එකට ලොග් වෙනවා. ලොග් වුණාට පස්සේ පොඩි බ්ලැක් ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ටික වෙලාවකට පස්සේ පොඩි ලෝඩින් ස්ක්‍රීන් එකක් පස්සේ ඔයගොල්ලන්ට එනවා ස්පින් වීල් එකක්. ස්පින් වීල් එක ආවට පස්සේ, ස්පින් වීල් එක ආවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට හම්බෙන ඔෆ් එක කොච්චරක් යනවද කියලා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන accept and start කියන තැන ක්ලික් කරලා ඔයාගේ 100 off එක ක්ලේම් කරගන්න. අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට මෙතන 100 off එකක් එනවා. මොකද ඒ විදිහට තමයි මේක හදලා තියෙන්නේ. හැමෝටම ගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන, අපිට මෙතනත් 100 off එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේගොල්ලන්ගේ පොඩි පොඩි ඇනිමේෂන් වගේක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කම්ප්ලීට් කරන්න කියනවා පොඩි පොඩි ටාස්ක් වගේක්. මෙතන කියනවා ඔයගොල්ලන්ට බොක්ස් තුනෙන් කැමති බොක්ස් එකක් පික් කරගන්න කියලා. මේ වගේ පොඩි පොඩි දේවල් ටිකක් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම ඉස්සරහට යන්න. මං ඒ නිසා මේ වීඩියෝ එක මෙතන මේ බොක්ස් එක ක්ලේම් කරගෙන පොඩ්ඩක් ෆාස්ට් කරන්නම්. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති අයිටම් එකක් පික් කරගන්න කියනවා මෙතනින්. මම මෙතන පල්ලෙහාට ගිහිල්ලා බලනවා මට පික් කරගන්න හොඳ අයිටම් එකක් මෙතන තියෙනවද කියලා. හරි, මෙහෙම පල්ලෙහාට යද්දි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්, ගොඩක් වටින අයිටම්ස් මේගොල්ලෝ ෆ්‍රී දීලා තියෙනවා. මෙතන මම මේ වොච් එක, ගන්න බලමු. හරි, මෙතන ඔයගොල්ලන්ට පුළුවන් කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. මම මෙතන සිල්වර් කලර් එක සේව් කරගන්නවා. ඊට පස්සේ මෙතන කන්ෆර්ම් දීලා මම යන ඉස්සරහට ගියා පොඩි මෙතන බ්ලැක් ස්ක්‍රීන් එකක් එක්ක මෙතන ඔයගොල්ලෝ කලින් රෙෆර් කරපු එක්කෙනාව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. අපි ඉන්න මේ තුමාල් ටෙක් කියන YouTube channel එක කරන එක්කෙනා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන තියෙන, ඒ වොච් එකට අදාළ ප්‍රයිස් එක සහ මේක ෆ්‍රී වෙනවා කියන එකත් ඔයගොල්ලෝ මෙතනදී දන්නවනවා. මෙන්න මේ වගේ පොඩි පොඩි ඇනිමේෂන් ටිකක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේ ටික ස්කිප් කරනවා මං මේ වෙලාවේ. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ එනර්ජි පොයින්ට්ස් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මෙතන එනර්ජි පොයින්ට් 97ක් වෙනකන් හම්බ වෙනවා. මෙහෙම පිරලා පිරලා එක එක පොඩි පොඩි ටාස්ක් ටිකක් කරාට පස්සේ ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අනිත් ටාස්ක් ටික. ඔයාලට පුළුවන් දැම්ම අපේ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ගෲප් එකට ජොයින් වෙලා ඔයගොල්ලෝගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරගන්න. ඉස්සරහට මං කියන්නම් කොහොමද මේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරගන්නේ කියලා. අපි වීඩියෝ එක ඉස්සරහට ගිහිල්ලා බලමු. හරි, ඊට පස්සේ ඔයගොල්ලෝ තව එනර්ජි පොයින්ට්ස් ඕන නම් ඒගොල්ලෝ කියනවා මෙතන ෂෙයා කරන්න කියලා. ඔයගොල්ලෝ පුළුවන් WhatsApp button එක ක්ලික් කරලා, WhatsApp එක සිලෙක්ට් කරලා ඔයගොල්ලෝ පුළුවන් WhatsApp එකේ ෂෙයා කරන්න නැතුව එක සැරයක් බැක් වුණාට පස්සේ ඔයගොල්ලන්ට ඒ පොයින්ට්ස් 10 අනිවාර්යෙන් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තව සැරයක් අහනවා පොයින්ට්ස් 7ක් ඕනේද කියලා. අපි ඒක බලමු මෙතන. හරි, මෙතන තව පොයින්ට් 7ක් අපිට තියෙනවා. එතනත් පුළුවන් WhatsApp ගිහිල්ලා ආයෙ එක සැරයක් බැක් වෙලා ඔයගොල්ලෝ ඒ පොයින්ට් 7ක් ක්ලේම් කරගන්න.. හරි, මෙන්න මේ විදිහට මගේ පොයින්ට්ස් 7 ක්ලේම් කරගන්න කියලා මෙතන මැසේජ් එකක් එනවා. මම මෙතන මේක ක්ලේම් කරගන්නවා. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තව අපිට පොයින්ට්ස් 3ක් තමයි එකතු කරගන්න තියෙන්නේ. මම මේක මුලින්ම කියන්නම් කොහොමද කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට මුලින්ම හම්බ වෙනවා පළවෙනි එක්කෙනාගෙන් පොයින්ට්ස් එකක්. එතන ඉඳන් ඔයගොල්ලන්ට පොයින්ට්ස් දශම ගණන් වලින් තමයි හැදෙන්නේ. පොයින්ට්ස් 0.5, 0.2, 0.1, අන්තිමට 0.1ම තමයි. ඒ කියන්නේ 0.1 ඒවම තමයි එන්නේ ගොඩක්. එන්නේ ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් රෙෆරල් 10ක් 15ක් විතර සෙට් වෙනවා ඔයගොල්ලන්ට මේ ටික කරගන්න. මෙන්න මේ ගැන තමයි අද වීඩියෝ එක ගේන්න හිතුවේ. ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ගෲප් එකේ ජොයින් වෙලා මේ රෙෆරල් ලින්ක් ෂෙයා කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලොන්ගේ ෆ්‍රී අයිටම් එක ගන්න. මේක මේගොල්ලෝ මොකුත් ඇකවුන්ට් ට්‍රැක් කරන දේවල්, ඩිවයිස් ට්‍රැක් කරන දේවල් මෙතන නෑ. තාම අපිට ට්‍රැක් වුණේ නෑ එහෙම දෙයක්. එහෙනම් තවත් වීඩියෝ එකක් ගේන්න බලත් ඔය අදට සමුගන්න ඔයගොල්ලෝ සුබ දවසක්.